දැන් අපි අද නවතින හිතාගෙන අපාර්ට්මන්ට් එකට යන ගමන්. ස්ටේෂන් එකෙන් එළියට ආවා. මේක තමයි අපි ඉන්න අපාර්ට්මන්ට් එක. ජුලියගේ ගෙදර තියෙන්නේ මෙතනින් නම් මීටර් 650යි තියෙන්නේ අපි ඉන්න අපාර්ට්මන්ට් එකේ ඉඳන්. ඉතින් අපි දැන් අර පාලම පේනවා ඇති ඔකට අර පාලම ඒ පාලම පැනලා තමයි යන්න ඕනේ. ඇලදිගේ. එහෙනම් යන්න අපි. අපි අන්න අර පැත්තේ නම් මේ පාර පැනලා මෙහෙන් ආවා. දැන් අපි යන්නේ ජුලියට්ගේ ගෙදර බලන්න. හරිම ලස්සන view එක. ලොකු පොලිමක් ගාසද ජුලියට් එකට. ජුලියට්ගේ ගෙදර පේනවනේ. අරින් ගෙරවල ජුලියට් ගහක් කියලා. අන්න ඉන්නවා ජුලියට් කියලා. අතරින් තමයි ජුලියට් බලන් හිටියා කියලා කියන්නේ අර බැලකනි එකේ. අපි දැන් ඇවිල්ලා ඉන්නේ වෙරෝනාලා ඇරීනා එකට. කොලොසියම් එක වගේම තැනක්. පේනවා ඇති ඔයගොල්ලන්ට. මේ පිටිපස්සෙන් තියෙන ඇරීනා එක වගේ. අපි ආවම මාස් එකට චුට්ටක් හරිම රස්නේ. ඉතින් පොඩ්ඩක් ඉඳගෙන ඉන්න කියලා ආවා මෙතෙන්ට. Seeing eyes of mine. Love, love, love. I wanna be strong, strong. We're doing wrong, wrong, wrong. But I'll try to fix it. Turn it to an ocean. Let me float around. Eyes closed, like we're dreaming even when we're not. You and me got a whole other meaning. I don't know how. You and me just know how it feels when we're falling in love. Say what you wanna say to me now. I wanna wake up with you in the morning. Show me there's nothing fake to me now. I wanna wake up with you in the morning. Say what you wanna say to me now. I wanna wake up with you in the morning.
ඇතුළට ගිහලා බලමුනේ කොහොමද කියලා. We can do nothing at all. So what, if you're stupid then you know it's nothing wrong. But you and me got a whole other meaning, I don't know how. ඔයාලට පේනවා ඇති මේ ඉබ්බෝ හිම ඉන්නවා ඉබ්බෝ දාලා තියෙනවා. ඒක මෙහි යුරෝප් වල නිකන් ට්‍රැඩිෂන් එකක්. ඒ කියන්නේ ලවර්ස්ලා දෙන්නෙක්ගේ නම් ලියලා මෙහි ඉබ්බෙක් දැම්මම ඒගොල්ලන්ගේ ආදරය සදාකාලිකයි කියලා කියන්නේ.